අද අපේ 6 වන විදායක ජනාධිපති ඒ වගේම ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ නායක ගරු මෛත්‍රීපාල සිරිසේන මහත්මයා ප්‍රධානත්වයෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රචාරණ ක්‍රියාවලිය ඉතාම ශක්තිමත් කරගෙන යාම සඳහා අපට කේන්ද්‍රස්ථානයක් අවශ්‍ය වෙලා තිබුණා. ඒ නිසා එතුමාගේ උපදෙස් පරිදි අද අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය මාධ්‍ය මධ්‍යස්ථානය අපේ ජනාධිපතිතුමා තුමින් විවෘත කරන ලැබුවා. අපි බලාපොරොත්තු වෙනවා අපේ ලංකාව පුරාම සිටින අපේ සියලුම ප්‍රචාරක නිලධාරීන් ප්‍රචාරක ලේකම්වරුන් ඒ වගේම විශේෂයෙන්ම අපේ පක්ෂයේ ජේෂ්ඨ නායකින් දිස්ත්‍රික් නායකින් ආසන සංවිධායකවරු ඒ සියලු දෙනා එක්ක ඉතාම විධිමත් වැඩපිළිවෙලක් ඔස්සේ අපේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රචාරණය ශක්තිමත් ඉදිරියට ගෙන යන්න මඩ ගහන්න නැතුව අපේ ඉතාම පිරිසිදු වැදගත් දේශපාලන වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ඒ වඩාත් දුරට ශක්තිමත් කිරීම හරහා ඉදිරියේ දෙන ඕනම් මැතිවරණයකදී අපි තාම ශක්තිමත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රමුඛ වූ සංධානය ජයග්‍රහණය කිරීම උදෙසා වූ ඒ ප්‍රචාරණ ක්‍රියාවලිය තමයි අද ආරම්භ කළේ. දැන් මේ බලපාන මැතිවරණය අද දිනේ ගෙදර ටිකක් ගහන්නවා වසරකින් කල් දාන්න. මේ වුණොත් දැන් ඔබතුමාලා බලාපොරොත්තු වෙන මැතිවරණය අපි ඒකට විරුද්ධයි. ඔව්. කල් දාන එකට විරුද්ධ කල් දාන්න ඕනේ. මැතිවරණය කල් දානවට අපි විරුද්ධයි. අපිට ඕන මැතිවරණ. जेआर जयवर्धन पहाक बलिया असूतने जनमत विचारण पार्लिमेंट काले दिखा एक प्रतिपाल ओम लंग लंग जनला आंड विनाश मगिया प्रति प्रजातंत्रवादी वलदा අපිට ඉතින් තීන්දුව ඉතින් අපේ රටේ ජනතාව රටේ ජනතාවට ප්‍රජාතන්ත්‍රවාදී ගැන කියන එක තමයි. ආම දාලා නෑ නේද? ඈ? මේක සකන් කරනවා. මේ ඡන්දේ කල් දෙමු තුතුමාල මේක සකන් කරනවා. අපි ඉතින් කොහමද සටන් බිමේ තමයි ඉන්නේ දැන්. හැබැයි ඒ කාලේ දැම්ම ඡන්ද කල් දැම්ම නේද? ඈ? මුතුමල්ල කාලේ. ඒ කාලේ ඡන්ද කල් දැමීමයි මේකේ වෙනසක් තියෙනවා. ඒ කාලේ මේ පාර්ලිමේන්තුවේ විවස්ථා අර්බුදයක් හදාගත්තා හිටපු අගමැතිතුමා. ඒ පාර්ලිමේන්තුවේ කටයුතු වලට මගේ සම්බන්ධයක් තිබුණේ නැහැ මට පාර්ලිමේන්තුවේ බලයක් තිබුණේ නැහැ මට ආණ්ඩු පක්ෂයක් තිබුණේ නැහැ විපක්ෂයක් තිබුණේ නැහැ ඒක නිසා මේ මැතිවරණ අවුල් කරගත්තේ පාර්ලිමේන්තුවේ පනත් හදන්න ගිහිල්ලා ඒ ඔක්කොම ඒගොල්ල තමයි වගරේ මොනවද වැඩ පිළිවෙලක් තියෙන ඉදිරියට ගොතමාලා දැන් මේ ශ්‍රී ලංකා නේද පක්ෂේ ක්‍රියාකාරිය සම්බන්ධයෙන් අපේ ඉදින් වැඩ පිළිවෙල පක්ෂේ ප්‍රතිපත්ති තුල රටේ තියෙන පවතින ප්‍රශ්න විසඳීම සඳහා අපි පුළුල් ජාතික වැඩ පිළිවෙලක් ගෙනියනවා ඉතින් රට පුරා යන්නෙත් ඒකයි අපි ඉදිරි මාස කිහිපය තුළ ප්‍රබලම ශක්තිමත්ම දේශපාලන පක්ෂයක් විදිහට ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ගොඩනගනවා. මැතිවරණ කල් දාන ආණ්ඩුවට බලයක් තියෙද නීති නිර්මාණ කොහොමද කියන්නේ? ඔව් ඒවා ඉතින් ගැසට් ගහන්න පුළුවන්. ඒක ඉතින් වස්තානුකූලව තියෙනවා නේද? හොඳයි එනවා. දැන් මේ ඉස්සරහට බලන්න ඕනේ ඒවා ඉතින් ඒව අද කියන්න බෑනේ ඡන්දයක් නෑනේ ළඟක. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මුල් කරගත්තු අපිට පක්ෂ ගැන කියන්න බෑ අපි පුළුල් ජාතික වැඩපිළිවෙලක් ඉදිරිපත් කරන රටට ඒ ජාතික වැඩපිළිවෙල සඳහා එකතු වෙමු කියලා. ඒ වැඩපිළිවෙලට එකතු වෙන්නේ කවුද? ඒත් එක්ක අපි ආණ්ඩුවක් අනාගතේ හදනවා. ඔව් ඔයිට අලුත් එකක් තමයි හදන්න වෙන්නේ. පරණ ඒවා එක්ස්පයරි ඉතින් ඒ වමුලික බුරු පට්ටපල් බුරු බුරු අපි එහෙම ඒවා සාකච්ඡා කරලා නැහැ තීන්දුව කරලා නැහැ ඒවා සම්පූර්ණ ප්‍රතික්ෂේප කරනවා කිසිම දේශපාලන පක්ෂයක් එක්ක අපි මේ සාකච්ඡා කරලත් නැහැ අපි පක්ෂ අභ්‍යන්තරේ සාකච්ඡා කරලත් නැහැ අපි තීන්දුවක් අරගෙනත් නැහැ ඔය ඔක්කොම අපිට විරුද්ධව හදන කතන්දර
තියෙන ඒ ප්‍රතිපාදන තුල ඈ සම්දානගත වෙලා අද නාන්තු සාර්ථක නෑ නෑ ඉතින් සාර්ථක වෙච්චක් තියෙනවා